අයිබෝවන් සුබෝදෑසනක්. අදත් අපි ජාතික රූපවාහිනිය මගින් මෙහෙයවන රූපවාහිනී ජාතික පාසල් වැඩසටහන් මාලාවේ අලුත් වැඩසටහනක් එක්ක ඔබ හමු වෙන තමයි මේ හදන්නේ. අපි බලමු මේ රූපවාහිනී ජාතික පාසල් වැඩසටහන් මාලාව කරන්නේ කා වෙනුවෙන්ද කියලා. ඒක මෙතන ඉන්න පිරිස සහ මේ ලංකා පුරාම ඉන්න උසස් පෙළට සහභාගී වෙන සෑම අංශයකින්ම සහභාගී වෙන සිසු සඳහා තමයි මේ වැඩසටහන මාලාව කරන්නේ. ඒ යටතේ විද්‍යාංශයෙන් එහෙම නැත්නම් ගණිතාංශයෙන් භෞතික විද්‍යාව කියන විෂය යටතේ අලුත් ඒකකයකින් එහෙම නැත්නම් අලුත් කොටසකින් වැඩසටහන පටන් ගන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. එතකොට පසුගිය වැඩසටහන් එක සසඳනකොට අපිට ලැබුණු ප්‍රතිචාර අනුව අපේ සහෝදර ආචාර්ය මණ්ඩලය ඔබ වෙත ඉදිරිපත් කළ තියෙන වැඩසටහන් වලින් අපිට ලැබුණු ප්‍රතිචාරත් එක්ක මේ වැඩසටහන දීර්ඝ කරන්න එහෙම නැත්නම් අපි තවදුරටත් කරන්න බලාපොරොත්තු වුණා. ඒ තුලින් අපි ලැබපු පන්නරේ තමයි ඕගොල්ලන්ගේ ලැබෙන ප්‍රතිචාරත් එක්ක අපි තීරණය කරා මොනවද තියෙන අඩුපාඩු ඒව හදාගෙන ඕගොල්ලන්ගේ ළමයින්ගේ තියෙන අඩුපාඩු මොනවද ප්‍රශ්නයකට උත්තර දෙන්න ගියාම ඕගොල්ලන්ගෙන් දකින්න අඩුපාඩු මොනවද ඒවා කොහොමද හදාගන්නේ කියන එක අපි මුලින්ම පොඩ්ඩක් බලන්න ඕන. ඒ යටතේ මම මුලින්ම කතා කරන්න සූදානම් වෙන්නේ ඕගොල්ලන්ගේ උසස් පෙළ විභාග ප්‍රශ්න පත්‍රයේ භෞතික විද්‍යා ප්‍රශ්න පත්‍රය සකස් වෙන්නේ බහුවර්ණ ප්‍රශ්න 50ක්, ව්‍යුහගත ප්‍රශ්න 4ක්, ඒ වගේම රචනා ප්‍රශ්න 4ක් ඔයගොල්ලෝ ලියන්න වෙනවා විභාගයට පිළිතුරු දෙනකොට. එතකොට මේ ප්‍රශ්න ව්‍යුහගත ප්‍රශ්න 4යි, රචනා ප්‍රශ්න 4යි, බහුවර්ණ ප්‍රශ්න 50 ඇතුළත් වුණාම තමයි ප්‍රශ්න පත්‍රය සම්පූර්ණ වෙන්නේ. එතකොට ලකුණු 100ක් ලබා ගන්න පුළුවන් වෙන්නේ ඒ ක්‍රමයෙන්. ඒ අනුව බලද්දී අද අපි මූලිකවම පහසුවෙන් ලකුණු 20ක් ලබා ගන්න පුළුවන්. උසස් පෙළ ප්‍රශ්න පත්‍රයේ ලකුණු 20ක් පහසුවෙන් ලබා ගන්න පුළුවන්. ප්‍රායෝගික දැනුම භාවිතා කරලා පහසුවෙන් ලකුණු 20ක් ලබා ගන්න පුළුවන්. ව්‍යුහගත ප්‍රශ්න වලින් එකකට එහෙම නැත්නම් අද මේ වැඩසටහනෙන් බලාපොරොත්තු වෙන ව්‍යුහගත ප්‍රශ්න වලට උත්තර ලියන්නේ කොහොමද කියලා ඕගොල්ලෝට අවබෝධයක් ලබා දෙන්න. මුලින්ම දැන් අපි පාසලේ ගත්තොත් ඕගොල්ලන්ට කරන්න වෙනවා ප්‍රායෝගික පරීක්ෂණ. ඒ ප්‍රායෝගික පරීක්ෂණ අතරින් ඕගොල්ලෝ මේ ප්‍රායෝගික පරීක්ෂණ ඕගොල්ලන්ගේ පොතකට ලියන්න වෙනවා. පරීක්ෂණය කරන දිනය, පරීක්ෂණයේ නම, එතකොට පරීක්ෂණාංකය ඔය ආදී පිළිවෙලට පරීක්ෂණ ඒ පොතේ සටහන් කරන්න වෙනවා. ඒතකොට ඒ තුලින් ඇත්තටම අපි ලබා ගන්නේ ඕගොල්ලෝ ප්‍රායෝගික දැනුම. මොකටද මේ ප්‍රායෝගික දැනුම ලබා ගන්නෙ? ඒකට හේතුව තමයි මෙන්න මේ අපි ප්‍රධාන අරමුණ තමයි අපගේ ව්‍යුහගත ප්‍රශ්න පත්‍රයේ මෙන්න මේ ප්‍රශ්න 4ට පිළිතුරු ලබා දෙන්න. ඊට අමතරව මේ ප්‍රායෝගික දෙයක් කිරීම තුළින් ඒ විෂය කෙරෙහි ප්‍රායෝගික අවබෝධයක් ලැබෙනවා. ඒකට අපි මොනවද කියලා බලමු. මුලින්ම පරීක්ෂණයක් සිදු කළාම මෙන්න මේ පරීක්ෂණය අපි පොතට සටහන් කරද්දි කොහොමද ලියන්නේ කියලා. මේකට ඔයගොල්ලෝ දන්නවා මුලින්ම අපි ලියනවා පරීක්ෂණය කරපු දිනය නේද? ඊට පස්සේ මොකක්ද අපි ලියන්නේ? පරීක්ෂණ අංකය. සාමාන්‍යයෙන් පාසලේදී කරන ක්‍රමය ඒක තමයි. ඊට පස්සේ අපි ලියනවා පරීක්ෂණයේ නම. පරීක්ෂණයේ නම ලියලා ඉවර වෙලා ඊට පස්සේ අපි බලන මේ පරීක්ෂණය කරන්න අවශ්‍ය මොනවද උපකරණ කියලා. උපකරණ ඊට අමතරව අපිට මේ පරීක්ෂණය කරන්න අවශ්‍ය වෙනවා ද්‍රව්‍ය කිහිපයක්. ඒ පරීක්ෂණයට අවශ්‍ය වෙන ද්‍රව්‍යයන් තියෙන උපකරණ තියෙනවා. එතකොට අපි මුලින්ම සටහන් කරන පරීක්ෂණයේ නම ලිව්වා. අවශ්‍ය ද්‍රව්‍ය හා උපකරණ සටහන් කරන්න වෙනවා. එතකොට අවශ්‍ය ද්‍රව්‍ය හා උපකරණ සටහන් කළාට පස්සේ අපි මේ පරීක්ෂණය කරන ක්‍රමය සිද්ධාන්තය ලියන්න වෙනවා. එතකොට මේ පරීක්ෂණය කරන සිද්ධාන්තය එහෙම නැත්නම් අපි ඕක සිද්ධාන්තය එහෙම නැත්නම් වාදය කියලා කියනවා. සමහර වෙලාවට මේ පරීක්ෂණය කරන්නේ කොහොමද? මේ පරීක්ෂණයට අදාළ සිද්ධාන්ත කොට සම්පූර්ණ ලියලා සමහර වෙලාවට අපිට ප්‍රස්තාරික ක්‍රම වලට යන්න වෙනවා. ඒ තුලින් තමයි මේ නිගමනය ලබා ගන්නත් එක් අවශ්‍ය කොටස් ටික එහෙම නැත්නම් ගණනයට අවශ්‍ය කොටස් ටික අපි ඇතුළත් කරනවා මෙන්න මේ වාදය එහෙම නැත්නම්
සිද්ධාන්ත කියන කොටසට. බලමු අපි මෙන්න මේක තමයි ඔය කරන්න ඕන පිළිවෙල. බලන්න මුලින්ම පරීක්ෂණේ නම ලිව්වා. ඊට පස්සේ අවශ්‍ය ද්‍රව්‍ය හා උපකරණ ලියනවා. ඊට පස්සේ තමයි මෙන්න මේ සිද්ධාන්තය. එහෙම නැත්නම් මේ වාදය කියන එක සටහන් කරන්න වෙන්නේ. මේ එතකොට මේ වාදය කියන කොටසට අපි අනිවාර්යයෙන්ම අපේ පරීක්ෂණය කරන රූප සටහන් ඇතුළත් කරන්න ඕනේ. ඊට අමතරව ප්‍රස්ථාරික ක්‍රමයකින් අපි හිතමු y සමාන mx ධන c ආකාරයෙන් සමහර අවස්ථාවලදී අපිට ලබා ගන්න වෙනවා ප්‍රස්ථාරික ස්වරූපයක්. y සමානයි මොන හරි විචල්‍යයක් තියෙනවා නම් x සමග මේ ප්‍රස්ථාරය ඔයගොල්ලෝ දන්නවා. මොකද්ද මේ ප්‍රස්ථාරය? මේ ප්‍රස්ථාරයේ බෑවුම තමයි m කියලා අපිට ලැබෙන්නේ. එතකොට මේ අපි ඇත්තට මේ සටහන් කරන්නේ x වෙනස් වීම සමග එහෙම නැත්නම් අපි මෙතෙන්දි ස්වයත් විචල්‍ය විදිහට x ලබා ගන්නවා. සමග මේ y කොහොමද වෙනස් වෙන්නේ කියන එක. එතකොට අපි මෙතෙන්දි විචලනය වෙන රාශිය x අක්ෂයටත් ඊට අනුරූපව වෙනස් වෙන රාශිය y අක්ෂයටත් ලබාගෙන තමයි අපි ප්‍රස්ථාරය නිර්මාණය කරන්න මේ වාදය ගොඩනගන්නේ. සිද්ධාන්තය ගොඩනගන්නේ. එතකොට y සමාන mx ධන c ආකාරයේ ප්‍රස්ථාරයක් අපි අඳගන්න පුළුවන් නම් ඒ ප්‍රස්ථාරයේ බෑවුමින් සමහර අවස්ථාවලදී අන්තක්ඛණ්ඩයෙන් අපිට අදාළ ගණනය කිරීම කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ y සමාන mx ධන ඒ ආකාරයෙන් හෝ වෙන කිසියම් ආකාරයකින් ගණනය සිදු කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේකේ දෝෂ ගණනය කිරීමක් කරන්න. මේ දෝෂ ගණනය කිරීම කරලා දෝෂ ගණනය කිරීම කරන්නේ ඒ අවශ්‍ය දේවල් සියලුම දේවල් අපි අන්තර්ගත කරන්න ඕනේ මෙන්න මේ වාදය කියන කොටස යටතේ. ඊට පස්සේ තමයි අපි භාවිතා කරන්නේ මේ ක්‍රමය අපි ලියන්න ඕනේ. සාමාන්‍යයෙන් පාසලේදී නම් මේක අපි පොතේ සටහන් කරද්දී අපි මේක ලියනවා. මේක ලියන්නත් ඕනේ අතීත කර්මකාරක වලින්. පැහැදිලිද? අපි උදාහරණයක් විදිහට කියනවා නම් දැන් ඉහත රූපේ පරිදි ඇටවුම සකස් කරන ලදී. අන්න ඒ ආකාරයට තමයි අපි මෙන්න මේ පරීක්ෂණය අපේ සටහන් කරන පොතේ සටහන් කරන්න ඕනේ. ඒ ආකාරයට අපිට අදාළ ඒ ක්‍රමය සම්පූර්ණයෙන් සටහන් කළා. අපි ප්‍රායෝගික පරීක්ෂණ ඉස්කෝලේදී කරනවා නම් එහෙම නැත්නම් පාසලේදී කරනවා නම් ඒකට අදාළ නිරීක්ෂණ ලබා ගන්නවා. ඊට පස්සේ මේ නිරීක්ෂණ ටික තමයි ඊළඟ අපේ මාතෘකාවට අපේ මේ තියෙන ක්‍රමයෙන් පස්සේ නිරීක්ෂණ කියන. මෙන්න මේ නිරීක්ෂණ කියන කොටස යටතේ අපි ලියාගන්නේ අපි ඇහෙන් දැකපු දේවල්. එහෙම නැත්නම් අපි කනට අහපු දේවල්. අපි ලබා ගන්න පාඨාංක. මිනුම් උපකරණයක් පාවිච්චි කරලා එහෙම නැත්නම් භාවිතා කරලා අපි මොන හරි පාඨාංකයක් ගන්නවා ඒ පාඨාංක. ඒ ආදී සියලුම දේ අපි ලබන නිරීක්ෂණ තමයි ඊළඟ කොටසට ලියාගන්නේ. නිරීක්ෂණ වලින් පස්සේ අපි යනවා අපි සිද්ධාන්තයේ ගොඩනගපු ආකාරයට ගණනය කිරීම කරන්න ඕනේ. සිද්ධාන්තයේ ගොඩනගපු ආකාරයට ගණනය කිරීම කරන්න. සමහර අවස්ථාවලදී අපිට වගු ආකාරයෙන් අපේ දත්ත ටික එහෙම නැත්නම් නිරීක්ෂණ සටහන් කරගන්න වෙනවා. උදාහරණයක් විදියට සරල අවලම්බයක දිග සමග කාලාවර්තය ලබා ගන්න පරීක්ෂණය අපි ගත්තොත් දිග වෙනස් කරමින් අපි ලබා ගන්නවා දෝලන කාලය. නේද? දෝලන 50කට ගත වන කාලය. ඒ ආදී විදිහට අපි ලබා ගන්නවා. අන්නේ අවස්ථාවේදී අපි නිරීක්ෂණ සටහන් කරගන්නවා. අපිට පුළුවන් මෙන්න මේ නිරීක්ෂණ විදිහට අපි සටහන් වෙන්නේ දිග දෝලන 50ක් සඳහා ගතවන කාලය. එතකොට අපිට පුළුවන් මේ දිග අපි හිතමු සෙන්ටිමීටර් 50යි 60යි 70යි 80යි 90යි ඔය ආදී විදිහට මේ පැත්තෙන් මේ දත්ත ටික ලබා ගන්න. ඊට පස්සේ අපිට කරන්න වෙනවා මෙන්න මේ ගණනය කිරීම. මේ ගණනය කිරීමේදී අපි යොදා ගන්න සිද්ධාන්තය තමයි අපි මේ ගණනය කිරීමේදී යොදාගත්ත සිද්ධාන්තය තමයි L සමග කොහොමද t වර්ගය කියන එක වෙනස් වෙන්නේ කියන එක. ඒතර එතන y සමාන mx ආකාරයේ ප්‍රස්ථාරයකින් තමයි අපි බැවුම ලබාගෙන මේ
ගුරුත්වජ ත්වරණය හොයන්න වෙන්නේ. එතකොට මේ L සමග වෙනස් වීම දැන් අපි නිරීක්ෂණ වලින් සටහන් කරගත්තා. දෝලන 50කට කාලේ. ඊට පස්සේ අපිට පුළුවන් එක දෝලනයකට කාලය හොයාගන්න. කොහොමද? දෝලන 50කට කාලය මෙච්චර නම් ඒක 50න් බෙදලා අපිට පුළුවන් එක දෝලනයකට කාලය හොයාගන්න. එතකොට මේ කාලයේ වර්ගයනේ ගන්න ඕනේ. එතකොට ඒක වර්ග කරලා අපිට මේ වගුවක්ම සටහන් කරගන්න පුළුවන්. එතකොට මේ දිගත් එක්ක කාලාවර්තයේ වර්ගය ලබා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ y සමාන mx ආකාරයේ ප්‍රස්ථාරික ක්‍රමයක් නිසා මේක මූල ලක්ෂ්‍ය හරහා යන සරල රේඛාවක් වෙනවා. එතකොට t වර්ගයක l වෙනස් වීම ඔන්න වගේ ප්‍රස්ථාරයක් වෙනවා. දැන් මම මෙතන මේ ප්‍රස්ථාරය පොඩ්ඩක් ඇඳලා පෙන්නුවේ මේ ළමයි කරන තවත් අඩුපාඩුවක්. එහෙම නැත්නම් දෝෂයක් ගැන ඕගොල්ලන්ට පෙන්වලා දෙන්න. මේ ප්‍රස්ථාරය නිර්මාණය කරනකොට මේ ප්‍රස්ථාරය අපි අඳිනකොට සමහරලාට අපිට දත්ත ලැබෙන්න පුළුවන් සමාන රූපී නොවන විදියට. උදාහරණයක් ගත්තොත් දැන් මම වගුවේ ගත්තා 50යි 50 මෙන්න මේ ආකාරයට 50 60 70 80 90 100. ඒතර දැන් අපි හිතමු 50ට අදාළ කාලාවර්තයට අනුරූප නැහැ. දැන් අපි හිතමු 2ට 4 4ට 6 6ට 8 ඔය විදිහට අනුරූප ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවල ප්‍රස්ථාරයේ අපි සටහන් කළොත් අපිට එන්න පුළුවන් මෙන්න මේ ලක්ෂ කිහිපයක් මෙන්න මේ කිහිප තැනකින්. මෙන්න මේ වගේ අවස්ථාවල අපි කොහොමද අපිට අවශ්‍ය ප්‍රස්ථාරය නිර්මාණය කරගන්නේ? අපිට අවශ්‍ය වක්‍රය නිර්මාණය කරගන්නේ. මේක කිසියම් රේඛාවකට ඇවිල්ලා නෑ. අපිට ප්‍රස්ථාරය අපි සිද්ධාන්තයෙන් දන්නවා y සමාන mx ආකාරයෙන් නම් මූල ලක්ෂ්‍ය හරහා වන සරල රේඛාවක් වෙන්න ඕනේ. නමුත් අපිට ලැබුණු නිරීක්ෂණ වලට අනුව මේක බලන්න ලැබිලා තියෙන්නේ මූල ලක්ෂ්‍ය හරහා යන සරල රේඛාවක් නෙමෙයි. සරල රේඛාවකට අදාළ විදිහට අපිට මේ ලක්ෂ්‍ය ලැබිලා නැහැ. මේ වගේ අවස්ථාවල අපි කරන්න ඕනේ මේ ලක්ෂ්‍ය ටික යා කළා වක්‍ර රේඛාවක් නිර්මාණය කරන එක නෙමෙයි. මේ ලක්ෂ්‍ය කරමින් වක්‍ර රේඛාවක් නිර්මාණය කරන එක නෙමෙයි. පුළුවන් තරම් වැඩි ලක්ෂ්‍ය ප්‍රමාණයක් හරහා යන විදිහට ප්‍රස්ථාර රේඛාව ඇඳ ගන්න ඕනේ. වැඩිපුරම ලක්ෂ්‍ය ප්‍රමාණයක් යන ආකාරයට ප්‍රස්ථාර රේඛාව අපි නිර්මාණය කරගන්න වෙනවා. එතකොට මේ ප්‍රස්ථාර රේඛාවට දෙපස අර අපි ලබාගත් නිරීක්ෂණ වලින් ලබාගත් ලක්ෂයන් පිහිටන්න පුළුවන්. දැන් අපිට හිතෙන්න පුළුවන් මේක වැරදි, මේක මේ ලක්ෂ්‍ය මෙතෙන්ට ඇවිල්ලා තියෙන මේක වැරදි. සමහරලාට මේ පරීක්ෂණය කරාම පාසලේදී මේ ලැබිච්ච දත්ත අපිට වැරදි කියලා හිතලා සමහරලාට මේක මකලා වෙනස් කිරීම කරන්න පුළුවන්. නෑ, අපි ප්‍රායෝගික පරීක්ෂණය කරද්දී අපිට ලැබෙන තොරතුරු එහෙම තමයි. ඊනොට අපි ඒකෙන් අපිට අවශ්‍ය විදිහට මේක සකස් කරගන්නවා. අපිට අවශ්‍ය ප්‍රස්ථාරෙත් අපිට අවශ්‍ය වක්‍රය මේ ආකාරයෙන් ලබා ගන්නවා. අනිත් එක තමයි මේ වක්‍රයක් නිර්මාණය කරන මේ ප්‍රස්ථාරය අඳිනකොට මේ අක්ෂ තෝරා ගන්නකොට අක්ෂ ලකුණු කිරීමේදී අක්ෂ නම් කරන එක අක්ෂ ලකුණු කිරීමේදී අපි සුදුසු පරිමාණයක් ලබා ගන්න ඕනේ. y සමාන mx දන c ආකාරයේ ප්‍රස්ථාරයක් නම් මේක මූල ලක්ෂ්‍ය හරහා බිඳුව බිඳුව කියන හැම විටම තිබිය යුතුම නැහැ. අපිට අවශ්‍ය එහෙම නැත්නම් අපිට සුදුසු පරිමාණය තෝරා ගන්න පුළුවන්. දැන් මම අර කලින් උදාහරණයක් කිව්වා වගේ 50 ඉඳලා පටන් ගත්තේ දිග කියන එක. එතකොට y සමාන mx ප්‍රස්ථාරේ බිඳුවෙන්ම පටන් අරන් අපි මාක් කරන්න ගියොත් මොකද්ද වෙන්නේ? 50ට යනකම් වක්‍රයේ කොටසක් හිස්. එතෙන්ද තමයි මාක් කරන්නේ. ඉතින් අපිට පුළුවන් මේ 50 කියන එක මුලටම ලබා ගන්න. අන්න ඒ වගේ අවශ්‍ය සුදුසු පරිමාණය තෝරා ගැනීම ඕගොල්ලන්ට පැවරෙන කාර්යයක් වෙනවා. එතකොට දැන් මෙන්න මේවා දැන් අපි හිතුවට දැන් අපි හිතනවා මේක ප්‍රැක්ටිකල් එක කරද්දී එහෙම නැත්නම් ඉස්කෝලේ මේ ප්‍රායෝගික පරීක්ෂණය කරද්දී විතරයි මේක අහන්නේ මේක වැදගත් නැහැ. නෑ, මේවා තමයි බලන්න විභාගෙදී. විභාගෙදී සමහර ප්‍රශ්නවලදී ඔයගලන්ට දීලා තියෙනවා සමහර දත්තයන්. මෙන්න මේ දත්තයන්ට අනුව වක්‍රය නිර්මාණය කරන්න. සරල රේඛාව නිර්මාණය කරන්න. නිර්මාණය කරන්න දුන්නාම මේ පරිමාණයන් තෝරා ගන්න වෙනවා. ඒතර මේ පරිමාණයන් තෝරා ගන්නකොට ළමයා හරි විදිහට සැලකිලිමත් නොවුනොත් මොකද්ද වෙන්නේ? වැරදි ප්‍රස්ථාරයක් තමයි ලැබෙන්නේ. එතකොට වැරදි අනුක්‍රමණයක්, වැරදි
අන්තක්ඛණ්ඩයක් ලැබෙන්න පුළුවන්. එතකොට ගණනයේදී වැරදි අගයක් ලැබෙන්නේ. එතකොට දෝෂ ගණනය කිරීම උසස් පෙළ සිලබස් එකේ එහෙම වැඩිපුර කතා කරන්නේ නැති නිසා දෝෂ ගණනය කිරීම අපි කතා කරන්නේ නැහැ. අපිට සමහර ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඒක නිසා පුළුවන් තරම් සුදුසු පරිමාණයන් තෝරාගෙන වක්‍රය නිර්මාණය කරන එක තමයි අපි කරන්න ඕනේ. ඒ වක්‍රයක් නිර්මාණය කළා මෙන්න මේ අපි ගණනය කිරීම කරන්න යන අවස්ථාවේදී මීට අමතරව දැන් ගණනය කිරීම කරගත්තා. අපි බෑවුමක් හරි අනුක්‍රමණය අන්තක්ඛණ්ඩය ඒවා ලබාගෙන දැන් අපි හිතමු අර කලින් ප්‍රශ්නේ වගේ කලින් උදාහරණේ වගේ අපිට හොයාගන්න වෙනවා ගුරුත්වජ තරණය. එතකොට අපිට ආවා m සමානයි එහෙම නැත්නම් අනුක්‍රමණය සමානයි මෙන්න මේකේ මේක අපි බැලුවාම මේකේ m සමාන වෙන්නේ මොකටද? m සමාන වෙනවා 4යි 5 වර්ග බෙදීම g වලට. මේකේ m සමාන වෙන්නේ 4යි 5 වර්ග බෙදීම g වලට. එතකොට අනුක්‍රමණය දන්නවනම් අනුක්‍රමණයට 4යි 5 වර්ග බෙදීම g සමාන කරලා අපිට g කියන එක හොයාගන්න පුළුවන්. පැහැදිලිද? එතකොට මේක අපි විද්‍යාගාරයේදී කරන පරීක්ෂණයක්. එතකොට මේ පරීක්ෂණය අපි කරද්දී සමහර ළමයි අහන ප්‍රශ්නයක් තමයි මේ අපි ගුරුත්වජ තරණයේ අගේ 9.81යි කියලා අපි දන්නවා. ඇයි ආයි හොයන්නේ? දැන් අපි මේක හෙව්වේ නැහැ කියලා ප්‍රශ්නයක් නෑ නේද? නෑ අපි මේ ප්‍රායෝගික පරීක්ෂණයක් කරන්නේ ඒ තුලින් ළමයට අලුත් අත්දැකීමක් ලබා දෙන්න. මේ විෂයානුබද්ධ ඒ අවබෝධය ලබා දෙන්න ඕනේ. ඒක කරන්න තමන් කිරීම තුලින් තමයි මේ අත්දැකීම තමන්ට ලැබෙන්නේ. තව කෙනෙක් කරලා ගත්ත උත්තරේ නිවැරදිම උත්තරේ වෙන්න පුළුවන්. තමන්ට ලැබෙන උත්තරේ වැරදි එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආසන්නෙන් එන උත්තරයක් වෙන්න පුළුවන්. ඒකට ඒ පිළිතුර ලබා ගන්න ආකාරය, ඒ නිරීක්ෂණය ලබා ගන්න ආකාරය ගැන අවබෝධයක් ලබා දෙන්න තමයි මෙන්න මේ ප්‍රායෝගික පරීක්ෂණ කියන ඒවා අපි පාසලේදී කරන්න ඕනේ. පැහැදිලිද? එතකොට මේ ප්‍රායෝගික පරීක්ෂණ වලින් දැන් අපි ගණනය කිරීම කළා. ඊට පස්සේ දෝෂ ගණනයක් තියෙනවා. ඔයාලට දෝෂ ගණනය කිරීම සම්බන්ධව ගත්තාම ඕගොල්ලන්ගේ මිනුම් උපකරණ පාඩමේදී අපි කතා කරන සමහර අවස්ථාවල් තියෙනවා භාගික දෝෂය, ප්‍රතිශත දෝෂය, මූලාංක දෝෂය. ඒ වගේ දෝෂ ගණනය කිරීම කරන්න වෙනවා. ඊට අමතරව සමහර වක්‍ර භාවිතා කළ දෝෂ ගණනය කිරීම කරන්න පුළුවන්. ඒ සම්බන්ධ වැඩි දුර ඔයාලට අධ්‍යයනය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි සිද්ධාන්තයෙන් සෙවිය යුතු දේ ගණනය තුලින් අපිට සොයා ගන්න පුළුවන් මෙන්න මේ නිරීක්ෂණ උපයෝගී කරගෙන. ඊට පස්සේ අපි අවසානයේදී තමයි මේ නිගමනයට ලැබෙන්නේ. ඒතර නිගමනය වෙන්නේ දැන් අපි පරීක්ෂණයෙන් හොයාගන්නවා ගුරුත්වජ තරණය. හිතන්න අපිට ආව 10.1ක් කියලා. ඒක අපි උත්තරේ ලියන්න ඕනේ. පිළිතුර ලියනකොට අපිට හරියටම මෙන්න මේක ලියන්න වෙන්නේ මොන එකකින්ද? සම්මත ඒකකයෙන්. එහෙම නැත්නම් අපි කියනවා SI ඒකක වලින් ලියන්න ඕනේ. උදාහරණයක් විදිහට දැන් මේකම ගත්තොත් ගුරුත්වජ තරණ ඒකක වෙන්නේ මොනවද? ms ඍණ 2. අන්න ඒකකේ භාවිතා කරලා අනිවාර්යෙන් ලියන්න ඕන. සමහර අවස්ථාවලදී අපිට ලැබෙන්න පුළුවන් විද්‍යාගාරයේ පරීක්ෂණය කිරීම අනුව සෙන්ටිමීටර වලින් නේද? සෙන්ටිමීටර තප්පර වර්ගයට එහෙම එන්න පුළුවන්. ඒ වුණාට අපි මෙන්න මේ නිගමනයට පිළිතුර ලියනකොට අනිවාර්යෙන් සම්මත ඒකකයෙන් ලියන්න ඕනේ. එතකොට පරීක්ෂණයෙන් ලැබෙන අගය ලියන්න ඕනේ. ඊට අමතරව අපි දන්නවා මෙන්න මේකේ සම්මත අගය කොච්චරද කියලා. පොත්පත් පරිහරණය කිරීම මගින් අපි දන්නවා මේකේ මෙන්න මේ කලින් හොයාගෙන තියෙන මෙන්න මේක 9.81යි ඒ වගේ අගයක්. ඒකත් ලියන්න ඕනේ. එතකොට නිගමනයට අපි ලියනවා පරීක්ෂණයෙන් ලැබෙන අගය සහ මෙන්න මේ සම්මත අගය. එතකොට සම්මත අගය සහ පරීක්ෂණයෙන් ලැබෙන අගයන් අතර මොන හරි වෙනස් වීමක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ අපි හොයලා බලුවාම ඇයි මේ වෙනස් වීම වෙන්නේ? ඔන්න ඊළඟ අපේ කොටස තමයි නිගමනයෙන් පස්සේ තියෙන සාකච්ඡාව කියන එක. පැහැදිලිද? එහෙම නැත්නම් සටහන්. මෙන්න මේකෙදි අපි ලියන්න ඕන අපිට මොනවද මේ පරීක්ෂණයේදී මුහුණ දෙන්න උණු ගැටලු මොනවද? ඇයි මෙන්න මේ පිළිතුරු දෙකක් ආවේ? මේක සම්මත අගයක අගයක් පරීක්ෂණයෙන් ලැබෙන්නේ තවත් අගයක්. නේද? මොකද අපිට සම්මත අගය 9.81 ඉන්නේ අපි ඒ පරීක්ෂණයම කරනවා නම් අපි ඔක් කරනවා රික්තක අවකාශයක. නමුත් අපි පරීක්ෂණය කරන්නේ කොහෙද? අපේ විද්‍යාගාරයේ සාමාන්‍ය මේ වායුගෝලය තුල. එතකොට මේක රික්තක අවකාශයක් නෙමෙයි. එතනින් ඒක එක දෝෂයක්. මේ නිවැරදිම අගේ නොවෙන්න එක හේතුවක් තමයි ඒක. අන්නේ ඒ ආකාරයට
මෙන්න මේ සාකච්ඡාවේදී අපිට ලියන්න පුළුවන් මොනවද අපි මුහුණ පාන ගැටලු. ඇයි මේකට නිවැරදිම පිළිතුර නොලැබුණේ කියන එක. ඊට අමතරව මෙන්න මේක කරන්න පුළුවන් වෙනත් ආකාර තියෙන්න පුළුවන්. අලුත් යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන් ගණනය කිරීමෙන් මේක අපිට කරන්න පුළුවන්. නැත්නම් මෙන්න මේ ක්‍රමෙන් කරන්න පුළුවන්. වෙනත් ප්‍රායෝගික පරීක්ෂණයක් අපිට දෙන්න පුළුවන්. ඔන්න ඒ ආදී දේවල් ටිකක් තමයි මෙන්න මේ සාකච්ඡාව යටතේ සටහන් කරන්න වෙන්නේ. ඒතර මෙන්න මේක තමයි මූලික සැකස්ම අපි ප්‍රායෝගික පරීක්ෂණයක් සටහන් කිරීමේදී. ඒතර මෙන්න මේක අපි අවබෝධය එහෙම නැත්නම් මේක මතකයේ තියාගත්තාම මෙන්න මේකත් එක්ක අපිට පුළුවන් නම් ව්‍යුහගත ප්‍රශ්නයකට උත්තර ලියන්න. මෙන්න මේ ව්‍යුහගත ප්‍රශ්න මේ අපි පිළිතුරු ලියද්දී ඇත්තටම තියෙන මෙන්න මේක තමයි පිළිවෙල. සමහර අවස්ථාවලදී මේ ව්‍යුහගත ප්‍රශ්නේ අහනවා මේක ස්ථාන මාරු කිරීමක් කරනවා. මුලින් ගණනය දෙන්න පුළුවන්. පරීක්ෂණය කියන අන්තිමේ දෙන්න පුළුවන්. සමහර අවස්ථාවල සාකච්ඡාව කියන එකට එහෙම නැත්නම් සටහන් කරන්න ඕනේ මුලින් අහන්න පුළුවන්. ඒ ප්‍රශ්න විදිහට අහනවා ඒගොල්ලෝ. මෙන්න මේක ඇයි මෙහෙම වෙන්නේ? මෙහෙම වෙන්නේ ඇයි? මේකේ අගය කීයද? සමහරවිට ගණනේ අන්තිමට තියෙන්නේ. සමහරවිට ගණනේ මුලින්. නමුත් මේකේ අපේ මූලිකම පිළිවෙල තමයි ඔය අපි දැන් කතා කළේ. ඒතර මේ පිළිවෙල අවබෝධයේ තියාගෙන මතකයේ තියාගෙන අපි බලමු පසුගිය විභාග ප්‍රශ්න පත්‍රයක විහුගත ප්‍රශ්නයකට පිළිතුරු සපයන්න. අපි බලමු ප්‍රශ්නයක්. බලන්න 2003 අවුරුද්දේ විහුගත ප්‍රශ්නේ හතරවෙනි ප්‍රශ්නේ විදිහට අපිට ලැබිලා තියෙනවා 2003 අවුරුද්දේ. ප්‍රශ්නේ කියවුවොත් පහත එක රූපයේ පෙන්වා ඇති විභව බෙදනය x සහ y අග්‍ර අතර විචල්‍ය විභවාන්තරයක් vxy කියන වරහන් ඇතුලේ තියෙනවා ලබා දෙයි. r යනු ඇඟරෙදෙන මුදලාලි. ඕකට නියම බෙහෙත ලක්පේයාව පස්පංගුව. සිද්ධාලේ වෙද මහත්තයාගේ වෙතකම. ශ්‍රීපාදය, කතරගම, සීනිගම, රත්නපුරේ, ගැටබරුව, මුන්නේශ්වරම් ආදී පූජනීය ස්ථානවලදී ඔබ පානය කළ සිද්ධාලේප ලක්පේයාව. r යනු p සර්පණ ස්පර්ශකයක් සහිත 5 කිලෝ ඕම් විචල්්‍ය ප්‍රතිරෝධයකි. E යනු අභ්‍යන්තර ප්‍රතිරෝධය නොගැනිය හැකි 6 වෝල්ට් බැටරියකි. හරිද? එතකොට අපි බලමු මොකද්ද? බලන්න රූප සටහන පැහැදිලිනේ. මෙතන තියෙනවා 6 වෝල්ට් බැටරියක් තියෙනවා. P කියලා විචල්්‍ය ප්‍රතිරෝධයක් තියෙනවා. සර්පණ යතුරක් සහිත විචල්්‍ය ප්‍රතිරෝධයක් තියෙනවා R කියලා. XY අග්‍ර දෙකක් තියෙනවා. එතන මේ XY අග්‍ර දෙකකින් අපෙන් අහන පළවෙනි ප්‍රශ්නේ. ඉහත විභව බෙදනය භාවිතා කර ඕම් නියමයේ සත්‍යාපනය කිරීම සඳහා පරීක්ෂණයක් කිරීමට ඔබට පහත සඳහන් අයිතම සපයා ඇත. බලන්න මොනවද සපයලා තියෙන්නේ කියලා. අභ්‍යන්තර ප්‍රතිරෝධයෙන් නොගැනිය හැකි ඇමීටරයක්. ඇමීටරයේ සංකේතය තමයි කැපිටල් A අකුරත් එක්ක ඒක රවුම් කරලා තිනවා අපි ඒක ඇමීටරයක් විදිහට සලකනවා. ඒක තමයි සංකේතය. ඊට අමතරව අභ්‍යන්තර ප්‍රතිරෝධය 10යි මෙගා ඕම් වන වෝල්ට් මීටරයක්. ඊටත් අමතරව 60 ඕම් ප්‍රතිරෝධකයක්. ප්‍රතිරෝධ සංකේතය දීලා තියෙනවා. අපිට කියන මෙම පරීක්ෂණය සඳහා යොදා ගන්නා පරිපථය ලබා ගැනීමට මෙම ආයිතම භාවිතා කර එක රූපය සම්පූර්ණ කරන්න. බලමු මෙන්න මේ උපකරණ යොදාගෙන මේ පරීක්ෂණය සිදු කරන්න. මොකද්ද පරීක්ෂණය? ඕම් නියමයේ සත්‍යාපනය කරන්න. කොහොමද බලමු මෙන්න මේ එක රූපය සම්පූර්ණ කරන්න කියලා තියෙන්නේ. අපිට ඕක සම්පූර්ණ කරන්න පුළුවන් දීලා තියෙන රූපේ විචල්්‍ය ප්‍රතිරෝධය තියෙනවා. අපි ඔතෙන්දී සම්බන්ධ කරන්න ඕනේ මොකද්ද? මෙන්න මේ ඕම් එහෙම නැත්නම් ප්‍රතිරෝධය සර්පණ යතුරෙන් සම්බන්ධ වෙන අග්‍රයට ඇමීටරය සහ එන්නේ ධාරාව මනින්න ඇමීටරය සම්බන්ධ කරන්න ඕන. විභවාන්තරය මනින්න වෝල්ට් මීටරය සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ බාර ප්‍රතිරෝධය එහෙම නැත්නම් මේ 60 ඕම් කියන ප්‍රතිරෝධය සම්බන්ධ කරන්න වෙනවා. බලන්න මේකේ වෝල්ට් මීටරය ඇමීටරය සම්බන්ධ කරාම කොහොමද දිස් වෙන්නේ කියලා. ඔන්න ඔය ආකාරයට තමයි සම්බන්ධ කරන්න වෙන්නේ.
එතකොට බලන්න ඇමීටරේ සහ වෝල්ට්මීටරේ සම්බන්ධ කිරීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕන විශේෂ කාරණාවක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ 60 ඕම් කියන බාහිර ප්‍රතිරෝධයට සමාන්තරගතව තමයි අපි වෝල්ට්මීටර එක සම්බන්ධ කරලා තියෙන්නේ. ඇමීටර එක සම්බන්ධ කරලා තියෙන්නේ කොහොමද? ශ්‍රේණිගතව. ධාරාවක් මනින්න නම් කිසියම් පරිපත්ත කොටසකින් මේ ඇමීටරය කියන එක අනිවාර්යයෙන්ම සම්බන්ධ කරන්න වෙන්නේ ශ්‍රේණිගතව. විභවාන්තරයක් මනින්න කිසියම් අග්‍ර දෙයක් අතර විභවාන්තරයක් මනින්න වෝල්ට්මීටරය කියන එක අනිවාර්යෙන් සම්බන්ධ කරන්න වෙන්නේ සමාන්තරගතව. ඒතර මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ට සම්පූර්ණ ලකුණු ලැබෙනවා. පැහැදිලිද? අනිවාර්යෙන් මෙතෙන්දී අභ්‍යන්තර ප්‍රතිරෝධය ඇමීටරේ ශුන්‍ය වෙන නිසා ඇමීටරේ කියන එක වෝල්ට්මීටරේ තියෙන තැනට මෙහා පැත්තෙන් සම්බන්ධ කරත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඇමීටරේ අග්‍රතර විභවාන්තරයක් මෙතෙන්දී ඇති වෙන්නේ නැති නිසා. මොකද හේතුව අපි දන්නවා V = IR අණුව ධාරාවක් ගැලුවට ප්‍රතිරෝධයක් නැත්නම් විභවාන්තරයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇමීටරේ අග්‍රතර විභවාන්තරයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ නිසා ඇමීටරේ අනිත් පැත්තෙන් සම්බන්ධ කරත් වෝල්ට්මීටරේ දකුණු පස්සෙන් සම්බන්ධ කළත් වැරද්දක් නැහැ. නමුත් අනිවාර්යයෙන්ම ශ්‍රේණිගතව සම්බන්ධ ප්‍රතිරෝධයට ශ්‍රේණිගතව සම්බන්ධ විය යුතුමයි. වෝල්ට්මීටර එක අනිවාර්යෙන් සමාන්තරගතව සම්බන්ධ වෙන්න ඕනේ. පැහැදිලි? ඊට පස්සේ කොටස බලමු. ඊළඟ ප්‍රශ්නේ ඊළඟ කොටසෙන් අහනවා ඉහත පරිපතේ ඇති ඇමීටරේ සහ වෝල්ට්මීටරේ ධනාග්‍ර ධන ලකුණින් සලකනු කරන්න. ඉහත පරිපතේ ඇති ඇමීටරේ සහ වෝල්ට්මීටරේ ධනාග්‍රය ධන ලකුණින් සලකනු කරන්න. එතකොට ධනාග්‍රය වෙන්නේ මොන පැත්ත සම්බන්ධෙක්? අග්‍රයද? කෝෂයේ ධනාග්‍රය තියෙන පැත්ත තමයි සම්බන්ධ වෙන්න ඕනේ මේ වෝල්ට්මීටරේ සහ ඇමීටරේ ධනාග්‍ර තියෙන පැත්තට. එතකොට අපිට මෙන්න මේ රූප සටහනේම දක්වන්න පුළුවන් ධනාග්‍රය මෙන්න මේ ආකාරයට. එතකොට කෝෂයේ ධනාග්‍රය සම්බන්ධ වෙලා තියෙන්නේ මෙන්න මේ ආකාරයෙන් බැලුවහම ඇමීටරේ ධනාග්‍රයට. වෝල්ට්මීටරේ ධන අග්‍රය ওই විදිහට දක්වන්න පුළුවන්. ඒ ආකාරයෙන් අපිට පුළුවන් ධනාග්‍රය දක්වන්න. ඊළඟට මේ ප්‍රශ්نين අහනවා ඇමීටරයේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණයක් සඳහා සුදුසු අගයක් යෝජනා කරන්න. ඇමීටරයේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණයක් සඳහා සුදුසු අගයක් යෝජනා කරන්න. දැන් අපි දන්නවා මේ ප්‍රශ්نين කියලා තියෙනවා කෝෂයේ එහෙම නැත්නම් මේ බැටරියේ විභවාන්තරය වෙන්නේ 6 වෝල්ට් කියලා. ඊට අමතරව අපිට දීලා තියෙනවා බාර ප්‍රතිරෝධයක්. මේ බාර ප්‍රතිරෝධයේ අගය 60 ඕම් වෙනවා. එහෙමනම් මේ පරිපතය තුලින් ගලන්න පුළුවන් උපරිම ධාරාව වෙන්න විදියට අපිට පුළුවන් මෙන්න මේ අගය තෝරා ගන්න. එතකොට අපි දන්නවා V = IR අණුව වෝල්ටීයතාවය එහෙම නැත්නම් විභවාන්තරය 6 වෝල්ට් ප්‍රතිරෝධය R 60යි. V = IR වලට ආදේශ කරාම අපිට පුළුවන් ලබා ගන්න I කියන එක V බෙදීම R. එතකොට I වෙන්නේ 6 වෝල්ට් බෙදීම 60 ඕම් 0.1 ඇම්පියර එහෙම නැත්නම් CAI මිලි ඇම්පියර් විදියට අපිට ගන්න පුළුවන්. එතකොට මෙන්න මේක තමයි ඇමීටරේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණයක් සඳහා සුදුසු අගයක් විදිහට යොදා ගන්න වෙන්නේ. මොකද මේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණයක් කියලා කියන්නේ? එනේ අපි භාවිතා කරන ඇමීටරේ උපරිම උත්ක්‍රමණය තමයි අපි පූර්ණ පරිමාණ උත්ක්‍රමණය කියලා කියන්නේ. ඒතර මෙන්න උපරිම උත්ක්‍රමණයක් ලැබෙන විදිහට අපිට මෙන්න මේ ප්‍රතිරෝධය සහ විභවාන්තරය යොදාගෙන පරිපතය සකස් කරගන්න පුළුවන්. හරි. දැන් ඊළඟ මේ ප්‍රශ්නේ මේ ඊළඟ කොටස බලමු. මේ ව්‍යුහගත ප්‍රශ්නේ ඒ කොටස 4 වෙනි ප්‍රශ්නේ. ඉහත තුනෙහි යෝජනා කළ පූර්ණ පරිමාණ උත්ක්‍රමණ සහිත ඇමීටරේ භාවිතා කිරීමේ වාසිය කුමක්ද? ඊට භාවිතා කළ මේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණය භාවිතා කිරීමේ වාසිය මොකක්ද කියලා අහනවා. එතකොට මොකද්ද මේ වාසිය වෙන්න පුළුවන්?
පූර්ණ පරිමාණයක් භාවිතා කරද්දී අපි දන්නවා කිසියම් ඇමීටරයක අපි ලබා ගන්න උත්ක්‍රමණය පැහැදිලිව ලොකු අගයක් පෙන්වනවා. උත්ක්‍රමණය වැඩි අගයක් පෙන්වනවා නම් මේකේ මේ ඇමීටරයේ සංවේදීතාවය වැඩි කියලා අපිට සලකන්න පුළුවන්. එhmenan මේ සංවේදීතාවය වැඩි නම් වැඩි වීමට නම් වැඩි උත්ක්‍රමණයක් පෙන්වන්න ඕන. සංවේදීතාවය වැඩි වීම කියලා කියන්නේ කුඩා ධාරාවකට වැඩි උත්ක්‍රමණයක් දැක්වීම. අපි මේක ධාරා සංවේදීතාවය කියලාත් කතා කරලා තියෙන එක්තරා මාතෘකාවකදී. ඒතර මේ ධාරා සංවේදීතාවය නැත්නම් මේ ඇමීටරයේ සංවේදීතාවය වැඩි වීම යනු උපරිම උත්ක්‍රමණයක් ලබා ගන්න පුළුවන් නම් කුඩා ධාරාවකට. ඒතර මෙන්න මේ අවස්ථාවේදී අපි කලින් ප්‍රශ්න කොටසේදී අපෙන් ඇහුවා සුදුසු අගයක් යෝජනා කරන්න. ඇමීටරයේ උත්ක්‍රමණය පූර්ණ පරිමාණ උත්ක්‍රමණයක් ලබා ගන්න. ඒතර අපි යෝජනා කරා එතනින් යන්න පුළුවන් උපරිම ධාරාව තමයි උපරිම පූර්ණ පරිමාණ උත්ක්‍රමණය විදියට. ඒ තුලින් අපිට පුළුවන් ලබා ගන්න මෙන්න මේ උපරිම සංවේදීතාවය. නැත්නම් සංවේදීතාවය උපරිම විදියට මෙන්න මේ ඇමීටරය යොදා ගන්න පුළුවන්. එතකොට මේ ධාරාව මැනීමේදී වෙන දෝෂයත් අවම වෙනවා. අපි මොන හරි පාඨාංකයක් ලබා ගන්න ගියාම අගය කුඩා වෙන්න ඒ පාඨාංකය ලබා ගන්න මේදී සිද්ධ වෙන්න පුළුවන් දෝෂය වැඩි. අපි ගත්තොත් ප්‍රතිශත දෝෂයක් විතර ගත්තොත් ප්‍රතිශතය වැඩි වෙනවා. නමුත් ඒ ලබා ගන්න පාඨාංකයගේ වැඩි වෙන්න අපේ දෝෂයේ ප්‍රතිශතය ක්‍රමයෙන් අඩු වෙනවා. එහෙනම් මේකට පිළිතුර වෙන්නේ ඇමීටරයේ උපරිම සංවේදීතාවයකින් ක්‍රියා කිරීමට තමයි මෙන්න මේ උපරිම පූර්ණ පරිමාණ උත්ක්‍රමන අවස්ථාව අපි කලින් ලබාගත්ත අගය ලබා ගන්න වෙන්නේ. හරි. ඊළඟට මේ ප්‍රශ්න ඊළඟ අහනවා මෙම පරීක්ෂණයෙන් ඔබ බලාපොරොත්තු වන ප්‍රස්ථාරය දල සටහනක් අඳින්න. ඔබ බලාපොරොත්තු වෙන ප්‍රස්ථාරයේ දල සටහනක් අඳින්න කියලා කියනවා. බලන්න අපිට මෙන්න මේ පරීක්ෂණයේදී ප්‍රතිරෝධය හරහා ගලන ධාරාව වෙනස් වීම සිද්ධ වෙනවා මෙන්න මේ විභවාන්තර වෙනස් වීමත් එක්ක. බලන්න අපිට දීලා තියෙන අක්ෂ දෙක තමයි y අක්ෂයේ විදිහට v දීලා තියෙනවා x අක්ෂයේ විදිහට i කියන එක දීලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙන වක්‍ර වෙන්නේ මොකද්ද? v සමානයි ir සැලකුවොත් මෙන්න මේකේ v y අක්ෂයටයි y සමානයි mx ආකාරයේ වක්‍රයක්. එතකොට r තමයි m විදිහට ගන්න වෙන්නේ. එහෙනම් මෙතෙන්දී අපිට ලැබෙන වක්‍රය වෙන්නේ i සමග v වෙනස් වීම මූල ලක්ෂය හරහා වන සරල රේඛාවක්. පැහැදිලිද? v එක්ක i වෙනස් වීම මූල ලක්ෂය හරහා වන සරල රේඛාවක්. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන වක්‍රය වෙන්නේ. අපි ඊළඟට බලමු මේ ප්‍රශ්නේ ඊළඟ කොටස මොකක්ද කියලා. B කොටස. ඉන්පසු ඉහත පරිපතය 60 ඕම් ප්‍රතිරෝධකය වෙනුවට විදුලි පන්දම් බල්බයක් යොදා ලබා ගන්නා ලද I ඉදිරියෙන් V ප්‍රස්ථාරය දෙක රූපයේ පෙන්වා ඇත. බලන්න මේ ප්‍රස්ථාරයේ හැටි. I සමග V වෙනස් වීම. අපි බලාපොරොත්තු වුණේ ප්‍රතිරෝධයක් තුලින් වක්‍රයේ සරල රේඛාවක්. මෙතෙන්දී මේ ප්‍රතිරෝධය අයින් කරලා තියෙනවා විදුලි පන්දම් බල්බයක් යොදාගෙන. මම මතක තියාගන්න විදුලි පන්දම් බල්බයක් යොදාගෙන තමයි මේ ප්‍රතිරෝධය අයින් කරලා තියෙන්නේ. විදුලි පන්දම් බල්බයක් ක්‍රියාත්මක වෙන්නේ සූත්‍රිකාවේ තියෙන ප්‍රතිරෝධ හේතුවෙන්. මොකද බල්බය කියන්නේ සූත්‍රිකාවක් අඩංගු උපාංගයක්. එතකොට මෙන්න මේ බල්බය තුලින් ධාරාවක් ගලද්දී මෙන්න මේ බල්බයේ තියෙන සූත්‍රිකාව කියන ප්‍රතිරෝධය දැඩිසේ රත් වෙලා ගිනියම් වීමෙන් තමයි මේ ආලෝකය කියන එක එළියට එන්නේ. එහෙමනම් මෙතන තියෙන්නේ ප්‍රතිරෝධයක්මයි. මෙතන ප්‍රතිරෝධයෙන් ශක්තිය ජනනය වෙනවා. එහෙම නැත්නම් ශක්තාවක් ජනනය වෙනවා. ඒක තාපයේ විදියට. එහෙම නැත්නම් ආලෝකිත ජනනය වීම තුලින් තමයි අපිට මෙන්න මේ ආලෝකය ලැබෙන්නේ. එහෙමනම් මෙතන තියෙන වක්‍රය බලන්න වක්‍ර ප්‍රස්ථාරයක් ඇවිල්ලා තියෙන්නේ අපිට. v එකයි වෙනස් වීම. මේක වෙන්නේ කොහොමද? ඇයි මේක මෙහෙම වෙන්නේ කියලා තමයි අපි මේ ප්‍රශ්නේ අහන්නේ. සූත්‍රිකාව සඳහා vi ලාක්ෂණිකය ඕම් නියමයෙන් අපගමනය වීමට හේතු අහන. මේ වෙනකොට අපි දැනගෙන ඉන්න ඕනේ ඕම් නියමය කියන්නේ මොකක්ද කියන එක. ඕම් නියමය සඳහා ලැබෙන්න ඕන ප්‍රස්ථාරය මොකක්ද කියන එක අපි දැනගෙන ඉන්න ඕනේ. එහෙනම් අපේ
ඕම් නියමයේ සඳහා ලැබෙන ප්‍රස්ථාරය වෙන්නේ මොකද්ද? v තෙදරිව එහෙම නැත්නම් i තෙදරිව v ප්‍රස්ථාරය මූල ලක්ෂ්‍යය හරහා වන සරල රේඛාවක්. නමුත් මෙතන ප්‍රශ්නේදී අපිට ලැබිලා තියෙන්නේ මෙන්න මේ ප්‍රශ්නේදී අපිට ලැබිලා තියෙන්නේ මූල ලක්ෂ්‍යය හරහා වන සරල රේඛාවක් නොවේ. එහෙනම් මේක ඕම් නියමයෙන් අපගමනය වීමක් වෙලා තියෙනවා. මේක වෙන්න හේතුව මොකක්ද කියලා තමයි අහන්නේ. එහෙනම් දැන් මෙතෙන්දී අපි ගත්තා මේ වක්‍රයේ අපිට පේන දෙයක් තමයි වෙනස් වෙලා තියෙන්නේ මොකද්ද? ක්‍රමයෙන් බෑවුම ක්‍රමයෙන් වැඩි වෙලා. අයිට එදිරියෙන් v ප්‍රස්ථාරයේ බෑවුමින් ලැබෙන්නේ මොකක්ද? අපි බෑවුම කියන එක අපි සමාන කළා මෙන්න මේ කොටසට අනුව මේ වක්‍රයේ බෑවුම විදිහට අපිට ලැබිලා තියෙන්නේ y සමාන mx වක්‍රයක්. මේ වක්‍රයේ බෑවුම වෙන්නේ ප්‍රතිරෝධය. මේ වක්‍රයේ බෑවුම වෙන්නේ ප්‍රතිරෝධය. එහෙමනම් මේ වක්‍රයට අනුව අපිට පැහැදිලි ප්‍රතිරෝධයේ ක්‍රමයෙන් වැඩි වෙලා තියෙනවා. ප්‍රතිරෝධයේ ක්‍රමයෙන් වැඩි වීම යනු මොකද්ද? ප්‍රතිරෝධයේ ක්‍රමයෙන් වැඩි වෙලා තියෙනවා කියලා කියන්නේ බෑවුම ක්‍රමයෙන් වැඩි වෙලා තියෙනවා. එහෙනම් මේ ඕම් නියමයෙන් අපගමනය වෙන්න හේතුව මොකක්ද වෙලා තියෙන්නේ? අර නියතය අපි ඕම් නියමයේදී අපි නියතයක් ගන්නවනේ. නියතයේ විදිහට ප්‍රතිරෝධය සලකන්නේ මෙන්න ප්‍රතිරෝධය කියන එක වෙනස් වෙලා. ඒකයි මේ ඕම් නියමයේ අපගමනය වෙන්න හේතුව. එහෙනම් අපිට එතනදී පිළිතුර විදිහට ලියන්න වෙන්නේ සූත්‍රිකාව රත්න විට සූත්‍රිකාවේ ප්‍රතිරෝධය වැඩි වෙලා තියෙනවා. සූත්‍රිකාව බල්බේ සූත්‍රිකාව රත්න විට ප්‍රතිරෝධයේ වැඩිවීමක් වෙලා තියෙනවා. මෙන්න මේ නිසා මෙන්න මේ R කියන එක වැඩි වෙලා එහෙම නැත්නම් බෑවුම කියන එක වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේ ඊළඟ කොටස මේ ප්‍රශ්නේ ඊළඟ කොටස විදුලි පන්දම් බල්බේ ප්‍රමාණය දී ඇත්තේ 6 වෝල්ට් 0.36 වෝල්ට් ලෙසය. ඉහත නිර්දේශිත ප්‍රමාණයේ බල්බ ක්‍රියාත්මක වන විට එහි සූත්‍රිකාවේ ප්‍රතිරෝධය ගණනය කරන්න කියනවා. මේක ප්‍රතිරෝධය ජනනය වන ප්‍රතිරෝධයෙන් ජනනය වන ක්ෂමතාවය සම්බන්ධ සරල ගණනය කිරීමක් තමයි කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ප්‍රතිරෝධය ජනනය වන ප්‍රතිරෝධය හොයා ගන්න පුළුවන් අපිට. අපි දන්නවා P සමානයි v වර්ග බෙදීම r කියලා. එතනදී අපිට ක්ෂමතාවය වොට් වලින් දීලා තියෙනවා 0.36යි. එහෙම නැත්නම් අපි r උක්ත කරගත්තොත් v වර්ග බෙදීම p. v කියන එක අපි දන්නවා අපිට අගය දීලා තියෙනවා කීයද අගය? 6යි වෝල්ට් නේ. මේක 6යි වෝල්ට්. ඒ කියන්නේ 6 වර්ගයේ බෙදීම 0.36යි. 6 වර්ගයේ බෙදීම 0.36. 6 වර්ගය කියන්නේ 36යි. බෙදීම 0.36 කියලා කියන්නේ ප්‍රතිරෝධය එනවා ඕම් 100ක්. කීයදගේ R සඳහා ප්‍රතිරෝධය එනවා 100ක්. මේක හරි සරල ගැටලුවක්, සරල ප්‍රශ්නයක්. මොකද මේ P සමානයි V වර්ග බෙදීම R. මීට අමතරව ක්ෂමතාවය හොයන්න තව ප්‍රකාශන දෙකක් තියෙනවා. අපිට ලබා ගන්න පුළුවන් P සමානයි VI ගුණිතයෙන් ලබා ගන්නත් පුළුවන්. විභවාන්තරය වැඩි කිරීම ධාරාව. එහෙම නැත්නම් I වර්ග R. එහෙම නැත්නම් ධාරාවේ වර්ගය සහ ප්‍රතිරෝධය අතර ගුණිතේනොත් අපිට ක්ෂමතාව ලබා ගන්න පුළුවන්. මෙතෙන්දී අපි ලබා ගත්තේ V වර්ග බෙදීම R කියන ප්‍රකාශනයෙන්. හරි. ඊළඟට බලන්න මේ ප්‍රශ්නේ අවසාන කොටස. අවසාන කොටසද? නෑ, ඊළඟ කොටස. බල්බයේ නිර්දේශිත පරිමාණය දැල්වෙන විට ඒ ක්‍රියාත්මක වන ලක්ෂ්‍ය x ලකුණක් යොදා ඉහත වක්‍රය මත සලකුණු කරන්න. කොහොමද මෙන්න මේ වක්‍රය මත සලකුණු කරන්න කියලා කියනවා x ලකුණක් යොදලා. ඒක අපිට සලකුණු කරන්න පුළුවන් මේ වක්‍රයේ කොහොමද? 6යි වෝල්ට් නේ තියෙන්නේ. 6යි වෝල්ට් තියෙන තැනට මේ වක්‍රයේ 6යි වෝල්ට් කියන තැනට අදාළව x ලකුණ යොදලා සලකුණු කරා නම් හරි. මෙන්න මෙතන තමයි මේ 6යි වෝල්ට් කියන තැනට අනුරූප මේ x ලකුණෙන් දක්වන්න වෙන්නේ. ඒක තමයි අපෙන් අහන ප්‍රශ්නේ වෙන්නේ. x ලකුණක් යොදා සලකුණු කරන්න. පැහැදිලි? එතකොට ඒ අවස්ථාවේදී ධාරාව 60 මිලි ඇම්පියර් බව අපිට පැහැදිලි වෙන්න ඕනේ. ඒ වක්‍රයේ ඒ දීලා තියෙන ගැටලුවත් එක්ක 60 මිලි ඇම්පියර් කියලා පැහැදිලි වෙන්න ඕනේ. හරි. අපෙන් අහනවා ඊළඟ ප්‍රශ්නය C වෙනත් නිෂ්පාදකයෙකු විසින් නිෂ්පාදනය කරන ලබන 6 වෝල්ට් විදුලි පන්දම් බල්බයට B දෙකෙහි සඳහන් කර ඇති බල්බය හා සමාන දීප්තියක් ඇති කිරීමට 360 මිලි ඇම්පියර්
අවශ්‍ය වෙනවලු. වෙන බල්බයක මේ දීප්තිය ඇති කරන්න එතනින් යවන්න ඕන ධාරාව 360 මිලි ඇම්පියර් කියලා තමයි කියන්නේ. ඒගොල්ලෝ අහන ප්‍රශ්නය තමයි ඔබේ විදුලි පන්දම තුල තිබීමට ඔබ විදුලි පන්දම තුල තිබීමට කැමති වන්නේ කුමන බල්බයද කියලා අහනවා. වැඩි ධාරාවක් ගලන බල්බයද විදුලි පන්දම තුල තියන්න ඕනේ අඩු ධාරාවක් ගලන බල්බයද? සාමාන්‍යයෙන් අපි වැඩි ධාරාවක් එකම දීප්තිය ලැබෙනවා නම් අපි භාවිතා කරන්නේ අඩු ධාරාවක් මේ භාවිතා කරන එහෙම නැත්නම් අඩු ධාරාවක් ප්‍රයෝජන ගන්න බල්බයක්. අපි වැඩි ධාරාවක් භාවිතා කරන ප්‍රයෝජන ගන්න අවශ්‍ය නැහැනේ. මොකද වැඩි ක්ෂමතාවයක් උත්සර්ජනය කරන්න අවශ්‍ය නැහැ. ඒකින්ද අපි යොදාගන්නේ මෙන්න මේ 60 මිලි ඇම්පියර්. එහෙම නැත්නම් 6 වෝල්ට් අපි කලින් යොදාගත්ත 0.36 වෝට් කියන බල්බය තමයි මෙන්න මෙතෙන්දී මේ විදුලි පන්දම විදියට විදුලි පන්දමේ බල්බය විදියට ප්‍රයෝජනයට ගන්න. ඒකට හේතුව තමයි ඊළඟ ප්‍රශ්نين අහන්නේ ඔබේ තේරීමේ ඇතිවාසිය කුමක්ද? අඩු ධාරාවක් භාවිතා කළොත් මෙන්න මේ විදුලි පන්දමක් නිසා මේ අපි කෝෂයක් තුලින් තමයි මෙන්න මේ කෝෂය භාවිතා කරලා තමයි නැත්නම් බැටරි භාවිතා කරලා තමයි මෙන්න මේ විදුලි පන්දම දල්වන්නේ. ඒතර මේ විදුලි පන්දම වැඩි කාල සීමාවක් අපිට ප්‍රයෝජනයට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගත්තාම දැන් 60 මිලි ඇම්පියර් ඉඳලා 360 මිලි ඇම්පියර් කියන්නේ ඒ වගේ 6 ගුණයක් විතර වෙනවා. එතකොට ඒ වගේ ධාරාව එකවර භාවිතා කරනවට වඩා අඩු ධාරාවක් වැඩි කාල සීමාවක් භාවිතා කරන්න පුළුවන්. එහෙනම් අපිට කියන්න වෙන්නේ ඒකට හේතුව තමයි ඒකට හේතුව වෙන්නේ මොකද්ද? වැඩි කෝෂය එහෙම නැත්නම් බැටරිය වැඩි කාලයක් භාවිතා කිරීමට අවශ්‍ය වෙන නිසා. එන්න බලන්න ඔය ආකාරයට අපි මෙන්න මේ ප්‍රශ්නය අවසන් කිරීම කරන්න පුළුවන්. පැහැදිලිද? එතකොට මෙන්න මේ අපි අද කතා කරා මෙන්න ව්‍යුහගත ප්‍රශ්නයත් එක්ක කොහොමද ව්‍යුහගත ප්‍රශ්නයකට අපි මුලින් පටන් ගන්නෙ කොහොමද? මේ සඳහා අපි ප්‍රායෝගිකව කොහොමද මේක සකස් කිරීම කරන්නේ? එතකොට මේ හැම පැත්තක් ගැනම අපි අවබෝධය තියෙන්න ඕනේ. ඒත් එක්කම අපි පසුගිය විභාග ප්‍රශ්න පත්‍රයක ප්‍රශ්නයක් එහෙම නැත්නම් ගැටලුවක් කතා කළා. ඒ තුලින් අපිට පුළුවන් වුණා අලුත් දෙයක් ඔයගොල්ලන්ට ලබා දෙන්න. මට පුළුවන් වුණා ඔයගොල්ලන්ට අලුත් දෙයක් මොනවාරි දෙයක් ලබා දෙන්න. මේ කොහොමද ප්‍රශ්නෙට උත්තර ලියීම සිදු වෙන්නේ කියලා. ඒතර මූලිකවම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මේ ප්‍රායෝගික පරීක්ෂණයේ ලබා ගන්න තියෙන අවබෝධය ඒ ආකාරයෙන්ම ලබාගෙන ඒක හරියට මතකයේ තබා ගැනීම. ඒතර විවිධ තැන් වලින් ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ වුණාට අපේ මතකයේ හරියට ඒක පිළිවෙලකට තියෙනවා නම් ඕන තැනකින් පිළිතුරු ලබා දෙන්න පුළුවන්. ඒත් සමග අදට අපිට ලැබිලා තියෙන කාල වේලාව අවසන් වෙනවා. ඒ තුලින් අපි අලුත් දෙයක් ලබා දීමට තමයි උත්සාහ කරන්නේ. අපි නැවතත් දවසක තවත් වැඩසටහනක් තුලින් එකතු වෙන තුරු අදට මම මේ වැඩසටහන හමාර කරනවා. ඔයගොල්ලෝ මේ අවස්ථාවට සහභාගී වීම සහ මේ වැඩසටහන නැරඹීම සම්බන්ධව ඔයගොල්ලන්ට ස්තුතිය සමගම ඔයගොල්ලන්ට අලුත් දෙයක් ලැබෙන්න ඇතයි කියලා මම විශ්වාස කරනවා. ආයිබෝන්.